සුබ දවසක් කියලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ දවස්වල අපි බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි පුංචි උණකින් පස්සේ ඇතිවෙන කැස්ස. ඒ කියන්නේ උණ හැදිලා දවස් 3කින් උණ හොඳ වෙලා ගියාට කැස්සක් හැදිලා සති ගණන් මාස ගණන් මොනතරම් බෙහෙත් බිව්වත් ඒ කැස්ස හොඳ වෙන්නේ නැතුව තියෙන එක අපිට විතරක් නෙමෙයි කුඩා දරුවන්ටත් තියෙන ගැටලුවක්. ඉතින් මේ විදිහට පුංචි වෛරස් උණකින් පස්සේ සති ගණන් මාස ගණන් කොච්චර බෙහෙත් බිව්වත් හොඳ වෙන්නේ නැති කැස්ස ඇති වෙන්නේ කොහොමද? ඒකට අපි මොනවද කරන්න ඕන දේවල් කියලා ඊටාම සරලව පැහැදිලි කරලා දෙන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. සාමාන්‍යයෙන් අපිට නිතර ඇතිවෙන උණ උගුරේ අමාරුව කැස්ස සෙම් ප්‍රතිශ්‍රාව හැදෙන්නේ අපේ ශ්වසන මාර්ගයේ ඉහළ කොටසට අදාළව යම්කිසි වෛරස් ආසාදනයක් ඇති වුණාට පස්සේ. මේ විදිහට අපිව නිතර ලෙඩ කරන වෛරස් වර්ග කීපයක් තියෙනවා. උදාහරණ විදිහට ෆ්ලූ වෛරස් එක, RSV එහෙම නැත්නම් respiratory sensitive වෛරස් එක, ඉන්ෆ්ලුවෙන්සා වෛරස් එක, ඊට අමතරව COVID-19 කියන වෛරස් එකත් මේ විදිහට අපිව නිතර ලෙඩ කරන්න පුළුවන්. ඉතින් මේ වෛරස් ආසාදනයකින් පස්සේ අපිට හැදෙන උණ නම් සාමාන්‍යයෙන් දවස් 3ක් 5ක් අතර කාලෙකදී ඇරිලා යනවා. ඒ වගේම කැස්ස හැදුනත් බොහෝ වෙලාවට දවස් 7ක් වගේ කාලෙකදී ඇරිලා යනවා. හැබැයි අපි දැකලා තියෙන දෙයක් තමයි බොහෝ වෙලාවට මේ වෛරස් ආසාදනයකින් පස්සේ කැස්ස සති 3 ඉඳලා සති 8 දක්වා කාලයක් තියෙන්න පුළුවන් වීම. ඉතින් මේ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ ඇතිවෙන කැස්ස අපි හඳුන්වනවා post viral cough කියලා. ඒක සිංහලෙන් කියනවා නම් පසු වෛරස් ආසාදන කැස්ස කියලා අපිට හඳුන්වන්න පුළුවන්. මේ කැස්සේ තියෙන විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් මේ කැස්ස ඇරෙන්න සති 3ත් 8ක් අතර කාලයක් යන එක. ඉතින් මේ වෙනකොට ලෝකයේ ගොඩක් විද්‍යාඥයෝ පරීක්ෂණ කරලා තියෙනවා මේ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්නේ කොහොමද කියලා හේතු හොයන්න. හැබැයි වැදගත්ම දේ තමයි හොඳට මතක තියාගන්න මේ කැස්සට තාමත් නිශ්චිත ප්‍රතිකාරයක් හොයාගෙන නැහැ. බොහෝ වෙලාවට මේ කැස්ස තත්ත්වයේ බෙහෙතක් නැතුව ඉබේම හොඳ වෙන්න පුළුවන්. ඒකට සමහර වෙලාවට සති 3 ඉඳලා සති 8 දක්වා කාලයක් ගත වෙන්න පුළුවන්. නමුත් වෛද්‍යවරු විදිහට අපි බෙහෙත් දෙන්නේ මේ කැස්ස පාලනය කරන්න විතරයි. දැන් අපි බලමු වෛරස් ආසාදනයකින් පස්සේ මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්නේ කොහොමද කියලා. ඔයාට ආසාදනය වෙන වෛරස් එකේ ලක්ෂණයක් විදිහටත් මේ විදිහට දිගු කාලයක් පවතින කැස්ස ඇති වෙන්න පුළුවන්. උදාහරණ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ ඇති වෙන්න පුළුවන් බ්‍රොන්කයිටිස් කියන තත්ත්වය, ක්‍රූප් කියන තත්ත්වය, බ්‍රොන්කියොලයිටිස් කියන තත්ත්වය, වෛරල් ලියුමෝනියාව, ඊට අමතරව පැරින්ජයිටිස් කියන තත්ත්වය නිසා මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි වෛරස් ආසාදනයකින් පස්සේ ඔයාට දෙවනුව හැදෙන බැක්ටීරියා ආසාදනයක් ඇති වෙන්න පුළුවන්. අපි ඒක හඳුන්වනවා secondary bacterial infection කියලා. මොකද වෛරස් ආසාදනයක් ඇති වුණාට පස්සේ සාමාන්‍යයෙන් తాවකාලිකව ඔයාගේ immunity එක එහෙම නැත්නම් ප්‍රතිශක්තිය අඩු වෙනවා. මෙන්න මේ අඩු වෙන ප්‍රතිශක්තිය නිසා ඔයාට සමහර වෙලාවට කොහෙවත් යන බැක්ටීරියාවක් නැවත ආසාදනය වෙන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයක් ඇති වුණාට පස්සෙත් බොහෝ වෙලාවට දිගු කාලයක් පවතින කැස්ස හෝ නියුමෝනියා තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ නොනවතන කැස්සක් ඇති වෙන්න හේතු විදිහට මේ වෙනකොට විද්‍යාඥයෝ මත කීපයක් ඉදිරිපත් කරලා තියෙනවා. එයින් එක් ප්‍රධාන හේතුවක් විදිහට උන් කියන දෙයක් තමයි අපිට කැස්ස ඇති වෙන්න හේතු වෙන cough receptors වල එහෙම නැත්නම් කැස්ස සඳහා වූ සංවේදකවල සංවේදීතාවය වැඩි වෙන එක. ඊට අමතරව උන් සඳහන් කරන තව දෙයක් තමයි අපේ පෙනහළු වල තියෙන bronchioles. එහෙම නැත්නම් ශ්වාස නාලවල තියෙන ප්‍රතික්‍රියා කිරීමේ හැකියාව responsiveness එක తాවකාලික වැඩි වීම නිසා මේ විදිහට දිගු කලක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන් කියන කාරණාව. ඊට අමතරව උන් තව දෙයක් සඳහන් කරනවා වෛරස් ආසාදනයකින් පස්සේ අපේ ශ්‍රේෂ්ඨමල පටකයේ එහෙමත් නැත්නම් mucus membrane එකේ වැඩිපුර mucus එහෙම නැත්නම් සෙම හැදෙන එක නිසා මෙන්න මේ විදිහට අපිට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන් කියන කාරණාව. මේ විදිහටම අපිට COVID-19 ආසාදනය වුණාට පස්සේ දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන්. 2021 වර්ෂයේදී විද්‍යාඥයෝ මේ ගැන හේතු හොයන පරීක්ෂණයක් කළා. එහිදී වුන් හොයාගත්ත දෙයක් තමයි අපිට කැස්ස ඇති වෙන සම්බන්ධ වන ස්නායු පද්ධතියේ කොටස් වලටත් COVID ආසාදනය නිසා යම් ප්‍රදායක තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් කියන කාරණාව. මෙන්න මේ විදිහට ස්නායු සම්බන්ධව යම්කිසි ප්‍රදායක තත්ත්වයක් ඇති වීම නිසා තමයි COVID ආසාදනයෙන් පස්සේ අපිට මේ විදිහටම දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්නේ කියලා විද්‍යාඥයෝ දැන් සඳහන් කරලා තියෙනවා. ඊළඟ වැදගත් කාරණාව තමයි ඔයාට හෝ ඔයාගේ කුඩා දරුවට දැනටමත් bronchial asthma එහෙමත් නැත්නම් ඇදුම රෝගය තියෙනවා නම් ඔයාටත් වෛරස් ආසාදනයකින් පස්සේ මේ විදිහට සති ගණන් මාස ගණන් ඇදිලා යන කැස්සක් ඇති වෙන්න වැඩි සම්භාවිතාවක් තියෙන්න පුළුවන්. bronchial asthma එහෙම නැත්නම් ඇදුම කියන්නේ අපේ ශ්වසන මාර්ගයේ ඇති වෙන ප්‍රදායක තත්ත්වයක්. ඉතින් දැනටමත් ඇදුම රෝගය තියෙන කෙනෙකුට වෛරස් ආසාදනයක් නිසා ශ්වසන මාර්ගයේ ප්‍රදායක තත්ත්වයක් ඇති වුණොත් එහෙම ඔහුට ඇදුම රෝගය උස්සන්න වෙන්න පුළුවන්. ඒ විදිහට ඇදුම රෝගය උස්සන්න වීම නිසා වෛරස් ආසාදනයකින් පස්සේ ඇදුම රෝගියෙකුට මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාට ඇදුම රෝගය තියෙනවද කියලා ඔයා දන්නේ නැතුව ඉන්න පුළුවන්. ඒ වගේ පුද්ගලයන්ට ඇදුම රෝගයේ රෝග ලක්ෂණ නිතර පෙන්වන්නේ නැති වුණත් මෙන්න මේ වගේ වෛරස් ආසාදනයකින් පස්සේ ඇදුම රෝගය උස්සන්න වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති ඇදුම රෝගයේ ප්‍රධාන රෝග ලක්ෂණ මොනවද කියලා. ඒවා තමයි හුස්ම ගැනීමේ අපහසුතාවයක් ඇතිවීම,
හුස්ම ගැනීමේදී පපුව හිර කරන ගතියක් ඇතිවීම, වීසින් තත්වයක් එහෙම නැත්නම් හතිය තත්වයක් ඇතිවීම. මෙන්න මේ වගේ රෝග ලක්ෂණ කැස්සට අමතරව ඔයාට වෛරස් ආසාදනයකින් පස්සේ ඇති වෙනවා නම් ඔයාට තියෙන ඇදුම රෝගය වෙන්න පුළුවන්. ඒ වගේම තමයි නිරෝගී පුද්ගලයෙකුටත් වෛරස් ආසාදනයකින් පස්සේ తాවකාලික ඇදුම තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක ඇති වෙන්න හේතුව වෙන්නේ වෛරස් ආසාදනය නිසා ඔයාගේ ශ්වසන මාර්ගයේ ඉහළ කොටසට අදාළව ඇති වෙන ප්‍රදායක තත්වයක් නිසා ඔයාගේ බ්‍රොන්කෝ ස්පැසම් එකක් එහෙමත් නැත්නම් ඔයාගේ ශ්වසන මාර්ගයේ යම්කිසි ඉදිමීමක් ඇති වෙන නිසායි. ඉතින් අන්න ඒ වගේ වෙලාවටත් ඔයාට දිගු කාලයක් තිස්සේ පවතින කැස්සක් ඇති වෙන්න පුළුවන්. වෛරස් ආසාදනයකින් පස්සේ ඔයාට සමහර වෙලාවට නිතර උගුර පාදන්න වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් උගුර බැරැන්ඩි ස්වභාවයක් තියෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාට යම්කිසි දෙයක් උගුර හිර වෙලා වගේ දැනෙන්න පුළුවන්. මෙන්න මේ රෝග ලක්ෂණ වලට හේතු විදිහට විද්‍යාඥයෝ සොයාගෙන තියෙන දෙයක් තමයි යම්කිසි වෛරස් ආසාදනයකින් පස්සේ ඇතිවන ප්‍රදායක තත්ත්වය නිසා ඔයාගේ ආමාශයේ තියෙන ආමාශික යුෂ සහිත අම්ල ඔයාගේ උගුර දක්වා ඉහළට ගමන් කරලා ඔයාගේ උගුර ගෑවුනාට පස්සේ මෙන්න මේ අපහසුතාවය ඇති වෙන්න පුළුවන් කියන කාරණාව. අපි මේක වෛද්‍ය විද්‍යාවේදී ලැරින්ජෝ-පැරින්ජල් රිෆ්ලක්ස් කියලා හඳුන්වනවා. මෙන්න මේ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ ඔයාගේ ආමාශයේ තියෙන ආමාශික යුෂ උගුර දක්වා නිතර ගමන් කරන නිසාත් ඔයාට දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔයාට මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්සක් තියෙනවා නම් අපි කොහොමද දැනගන්නේ ඔයාට ඇත්තටම වෛරස් ආසාදනයකින් පස්සේ ඇති වුණ කැස්සක්ද කියලා? ඔයා වෛද්‍යවරයෙක් ගාවට ගියාට පස්සේ වෛද්‍යවරයාට පුළුවන් ඔයාගේ රෝග ඉතිහාසය අහලා ඔයාව හොඳින් පරීක්ෂා කරලා මේ තත්ත්වයන් හරියට දැනගන්න. සමහර වෙලාවට වෛද්‍යවරයා විසින් ඔයාට එක්ස්රේ පරීක්ෂණයක් කරන්න කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් රුධිර පරීක්ෂණයක් කරන්න කියන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාගේ සෙම පරීක්ෂාවක් වුණත් කරන්න පුළුවන්. ඒ විදිහට පරීක්ෂණ කරන්න හේතු වෙන්නේ ඔයාට ඇත්තටම මේ කැස්ස ඇති වෙලා තියෙන්නේ පසු වෛරස් ආසාදනයකින්ද එහෙමත් නැත්නම් ඔයාට තියෙන වෙනත් ලෙඩක්ද කියලා හරියට දැනගන්නයි. මොකද සමහර වෙලාවට මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්සට හේතුවක් විදිහට සමහර භයානක ලෙඩ රෝග ඔයාට තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට නියුමෝනියාව, ක්ෂය රෝගය, වෙනහළු වල ඇති වෙන පිළිකාමය තත්ත්වයන් වගේ තත්ත්වයන් වලදීත් මේ විදිහට සති ගණන් මාස ගණන් තියෙන කැස්ස ඇති වෙන්න පුළුවන්. වෛද්‍යවරයා විසින් ඔයාට හරියටම තියෙන පසු වෛරස් ආසාදන කැස්ස කියලා තීරණය කළොත් එහෙම අපිට කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා. ඔයාට ගෙදරදී පුළුවන් හැකිතරම් උණු වතුර පානය කරන්න. ඊට අමතරව උණු වතුර වාෂ්ප අල්ලන්න පුළුවන්. පුළුවන් තරම් ජලය හොඳින් පානය කරන්න. දුම් පානය කිරීම සම්පූර්ණයෙන්ම නවත්තන්න. දූවිලි වලින් සහ දුම් වලින් පුළුවන් තරම් ඈත් වෙලා ඉන්න. හැකි හැම විටම මුව ආවරණයක් පළඳින්න උත්සාහ කරන්න. මේ විදිහට දිගු කාලයක් තිස්සේ පවතින කැස්සට ඖෂධ විදිහට ගන්න පුළුවන් බෙහෙත් වර්ග කීපයක් තියෙනවා. ඒවා තමයි ඇන්ටිහිස්ටමින්, බ්‍රොන්කොඩයිලේටර්ස්, ස්ටීරොයිඩ්, කැස්ස පාලනය කරන්න දෙන කැස්ස සඳහා වූ බෙහෙත්. අවසාන වශයෙන් ඔයාට తాවකාලික ඇදුම තත්වයක් ඇති වුණොත් ඉන්හේලර්ස් උනත් පාවිච්චි කරන්න සිදු වෙන්න පුළුවන්. ඔයාට මේ විදිහට වෛරස් ආසාදනයකින් පස්සේ දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස තියෙන අතරේ සමහර රෝග ලක්ෂණ තියෙනවා මතු වුණොත් එහෙම ඉතා ඉක්මනින් ડોක්ටර් කෙනෙක් ගාවට යන්න ඕන රෝග ලක්ෂණ. ඒ රෝග ලක්ෂණ තමයි කැස්සත් එක්ක හුස්ම ගැනීමේ අපහසුතාවය ඇතිවීම, කැස්සත් එක්ක රුධිරය පිටවීම, කැස්සත් එක්ක නිතර උණ ගතිය ඇතිවීම. කුඩා දරුවෙකුගේ නම් මේ කැස්සත් එක්කේ දරුවා මලානික වෙනවා නම්, ඇක්ටිව් ගතිය අඩු වෙනවා නම් ඔහුව ඉතා ඉක්මනින් වෛද්‍යවරයෙක් කරා අරගෙන යන්න ඕනේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට යම්කිසි දැනුමක් අවබෝධයක් හම්බෙන්න ඇති අපිට වෛරස් උණකින් පස්සේ දිගු කාලයක් තිස්සේ පවතින කැස්ස තියෙන්නේ ඇයි කියලා. ඉතින් මේ වගේ වැදගත් වෛද්‍ය කරුණුත් එක්ක අපි ඉතා ඉක්මනින් නැවත හමු වෙමු.